පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. සෞඛ්‍ය අමාත්‍යංශය විදිහට මේ අවස්ථාවේදී අපි බොහොම සතුටු වෙනවා. මේ රටේ කිසිම කෙනෙකුට නැවත ඒ රෝගය බෝ වෙන තත්ත්වෙන් වළක්වලා ඒ රෝගියාවත් සුවපත් කරලා නැවත චීනයට යන්නට ලෝයෑන් මැතිනියට අපට ඒ කටයුත්ත කරන්න පුළුවන් වීම ගැන අපි රටක් විදිහට සෞඛ්‍ය අමාත්‍යංශය විදිහට අපි බොහොම සතුටු වෙනවා. Breaking.lk.